හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. ඉතින් ඔයගොල්ලෝ ෆොටෝග්‍රැෆි කරනකොට පාවිච්චි කරන කැමරාව ඇත්තටම ඔයගලන්ගේ ෆෝන් එක වගේ අප්ඩේට් කරන්න ඕනේ. මොකද මේ අප්ඩේට්ස් වලින් ඔයගලන්ගේ මේ කැමරාවේ සමහරවිට ඔටෝ ෆෝකස් පර්ෆෝමන්ස් එක අලුත් ෆීචර්ස් සහ තව දේවල් ඇඩ් කරගන්න එහෙමත් නැත්නම් එකතු කරගන්න පුළුවන්. ඉතින් මේකට අපි කියනවා firmware update කරනවා කියලා. ඉතින් අද මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ Nikon, Canon සහ Sony cameras වල කොහොමද firmwares update කරන්නේ. එහෙනම් අපි කෙලින්ම බලමු මේක කරන්නේ කොහොමද කියලා. ඉතින් මම ඉස්සෙල්ලා කිව්වා වගේ මේ වීඩියෝ එකේ chapters මම කඩනවා. මොකද ඕගොල්ලොන්ට Nikon කැමරා එකක් තියෙනවා නම් ඕගලන්ට පළවෙනියෙන් ඒක බලන්න පුළුවන්. ඊට පස්සේ Canon සහ Sony විදිහට ඕගලන්ට මේ chapters වලින් බලා ගන්න පුළුවන්. ඕගලන්ගේ කැමරාවේ තියෙන firmware update එක දැනට තියෙන latest version එකද තියෙන්නේ. ඒක අඳුරගන්නේ කොහොමද? එහෙම නැත්නම් අලුත්ම version එකට update කරගන්නේ කොහොමද කියලා. එහෙනම් අපි ඉස්සෙල්ලම බලමු Nikon කැමරාවක කොහොමද firmware එක update කරන්න කියලා. firmware එක update කරන්න පටන් ගන්න ඉස්සෙල්ලා ඔයගලන්ට ලෑස්ති කරගන්න දේවල් කිහිපයක් තියෙනවා. පළවෙනිම එක කැමරා එක ඇතුලේ ෆෝමැට් කරපු මෙමරි කාඩ් එකක්. ඊට පස්සේ fully charge කරපු බැටරි එකක්. ඊළඟට අද මේ කතා කරන්නේ ඔයගලන්ගේ කැමරා එක අප්ඩේට් කරන එක. ඉතින් ඒකෙන්ද ඔයගලන්ගේ කැමරාවේ ඇටච් කරලා තියෙන lenses සහ flashes වගේ දේවල් තියෙනවා නම් මේවා අයින් කරන්න firmware එක අප්ඩේට් කරන්න ඉස්සෙල්ලා. ඊට පස්සේ ගොඩක් වැදගත්ම දේ ඇවිල්ලා ඔයගොල්ලෝ මේ firmware එක අප්ඩේට් කරනකොට කිසිම වෙලාවක කැමරා එක ඕෆ් කරන්න නම් එපා. මොකද මේක ඕෆ් කරලා firmware එක disturb වුණොත් එහෙම ඔයගලන්ගේ කැමරාව වැඩ කරන්නේ නැති වෙන්න පුළුවන්. ඉතින් ඒකින්ද ඒක ගොඩක් වැදගත් දෙයක් කැමරාව ඕෆ් කරන්න නැතුව ඉන්න එක. පළවෙනිම ඔයගලන්ට Google එකට ගිහිල්ලා ඔයගලන්ගේ කැමරා මොඩල් එක මගේ තියෙන්නේ Nikon Z50 firmware කියලා ගහපුවාම මේ විදිහට ඔයගලන්ට Nikon download center එකේ පළවෙනි link එක බලා ගන්න පුළුවන්. ඉතින් මේක ක්ලික් කරපුවාම ඔයගලන්ගේ Windows නම් තියෙන Windows වලට, ඔයගලන්ගේ Apple system එකක් නම් තියෙන Apple වලට මේ විදිහට select කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙතනින් ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේක change වෙන firmware එක. මේක change වෙන්නේ 2.20 කියන firmware එකට. ඉතින් මේක තමයි දැනට site එකේ තියෙන latestම firmware එක. ඉතින් මේක expand කරොත් එහෙම ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේ අලුත් firmware එකෙන් update වෙන්නේ මොනවද කියලා. මේ TC2 adapter එකට support එක, 24-120 lens එකට 28-75 lens වලට support එක එනවා. ඊට අමතරව face සහ eye detection autofocus performance එක වැඩි වෙනවා කියලා, එහෙමත් නැත්නම් improve වෙනවා කියලා තියෙනවා. ඉතින් අපි දැන් කැමරාවේ බලමු firmware එක මේ 2.20 එකද තියෙන්නේ නැත්නම් වෙන version එකක්ද තියෙන්නේ කියලා. ඔයගලන්ගේ Nikon කැමරා එකේ menu system එකට ගිහිල්ලා ඔයගලන්ට පුළුවන් මේ setup menu එකට යන්න. මෙතනින් උඩට ගියාම ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේ කැමරාවේ තියෙන firmware version එක. ඉතින් මේ C අකුරෙන් කියන්නේ මේකේ කැමරාවේ තියෙන firmware එක, LF කියන්නේ මේකේ lens එකට තියෙන firmware එක. ඉතින් අපි බලන්නේ කැමරාවේ firmware එක. මේකට තියෙන්නේ 1.11 කියන firmware එක. ඉතින් site එකේ තිබිච්ච 2.20 version එකට වඩා මේක අඩු හින්දා ඔයගලන්ට පුළුවන් ඒ firmware එක මේකට install කරන්න. බැරි වෙලාවක් හරි ඔයගලන්ගේ කැමරා එකේ 2.20 version එක නම් තියෙන්නේ. එහෙනම් ඔයගලන්ට firmware එක update කරන්න අවශ්‍යතාවයක් නැහැ. ඔයගලන්ගේ කැමරාව දැනටමත් update වෙලා තියෙන්නේ. එහෙනම් අපි බලමු මේක කොහොමද update කරන්න කියලා. ඊට පස්සේ ඔයගලන්ට කරන්න තියෙන්නේ website එකේ පල්ලෙහාට ගිහිල්ලා මේ end user license agreement එක accept කරලා මේ file එක download කරන්න. ඊට පස්සේ අපි download වෙච්ච folder එකට ගියාම ඔයගලන්ට මේ විදිහේ exe file එකක් බලා ගන්න පුළුවන්. මේක double click කරලා ඔයගලන්ට මේක unzip කරගන්න තියෙන්නේ. එතකොට මේ විදිහට Z50 update කියලා folder එකක් තියෙනවා. මේක ඇතුලේ මේ bin.bin file එක තියෙනවා. මේක කරන්න තියෙන්නේ copy කරලා ඉවර වෙලා ඕගලන්ගේ කැමරා එක ඇතුලේ format කරපු memory card එකේ එළියේ folders ඇතුලේ නෙමෙයි එළියේ මේ විදිහට paste කරගන්න තියෙන්නේ මේ bin file එක. ඊට පස්සේ ඔයගලන්ට මේක safely remove කරලා memory card එක එළියට අරගෙන කැමරා එකට දාන්න තියෙන්නේ. ඉතින් මේ විදිහට ඔයගොල්ලෝ bin file එක copy කරගත්ත memory card එක ඊට පස්සේ කැමරා එකට දාන්න තියෙන්නේ. ඉතින් මම දැන් මේක කැමරා එකට දාගන්නවා මේ විදිහට. දාලි වෙලා ඊට පස්සේ ඔයගලන්ට පුළුවන් ඔයගලන්ගේ කැමරා එක on කරන්න. ඊට පස්සේ අපි මේක menu එකට ගිහිල්ලා වෙලා අර විදිහටම setup menu එකේ firmware version එකට ගියොත් එහෙම ඔයගලන්ට බලා ගන්න පුළුවන් දැන් option එකක් තියෙනවා update කියලා. ඉතින් මෙතෙන්ට ගියාම මේකේ පෙන්නනවා current version එක 1.11 එකලා අලුත් version එක 2.20 කියලා. ඉතින් ඔයගලන්ට කරන්න තියෙන්නේ මේ
yes කියන option එක දෙන්න. ඉතින් මතක තියාගන්න මේ වෙලාවේ කිසිම අවස්ථාවක කැමරා එක off කරන්න එපා මේ update එක යනකොට. right ඉතින් අප්ඩේට් එක ඉවරයි. අප්ඩේට් එක ඉවරනහම ඔයගලන්ට මේ විදිහට මැසේජ් එකක් එනවා. ඉතින් මේ වෙලාවේ ඔයගලන්ට කරන්න තියෙන්නේ කැමරා එක off කරන්න. ඉතින් ඔයගලන්ට ස්විච් එකෙන් කැමරා එක off කරන්න පුළුවන්. ඒකල්ලා නැවත පාරක් කැමරා එක on කරපුවාම කැමරා එක දැන් අප්ඩේට්ලා තියෙන. ඊට පස්සේ අපි menu එකට ගිහිල්ලා ඉවරලා firmware version එකට ගියොත් ඔයගලන්ට බලා ගන්න පුළුවන් දැන් මේ 2.20 කියන version එකට අප්ඩේට් වෙලා තියෙන කියලා. ඊට පස්සේ ඔයගලන්ට පුළුවන් මේ memory card එකේ තියෙන ඒ ෆයිල් එක එක්ක මෙතනින් delete firmware upgrade file මෙන්න මේ විදිහට මෙතනින් delete කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයගලන්ට මේක කම්පියුටර් එකට දාලා කම්පියුටරෙන් delete කරන්නත් පුළුවන්. ඉතින් මේ විදිහට ඔයගලන්ට Nikon කැමරා එක firmware එක update කරගන්න පුළුවන්. ඉතාමත් පහසුවෙන්. එකම දේ මතක තියාගන්න අප්ඩේට් එක යනකොට කිසිම වෙලාවක කැමරා එක off කරන්නවත් මේ කැමරා එකේ තියෙන buttons කිසි දෙයක් පාවිච්චි කරන්න යන්න එපා අප්ඩේට් එක වෙන වෙලාවේ. right. ඊට පස්සේ අපි බලමු Canon කැමරා එක කොහොමද අපි අප්ඩේට් කරන්න කියලා firmware එක. ඔයගලගේ Canon කැමරා එකේ firmware එක අප්ඩේට් කරන්න ඉස්සෙල්ලා පළවෙනි දේ ඔයගොල්ලෝ කැමරා එක ඇතුළෙම ෆෝමැට් කරපු මෙමරි කාඩ් එකක් පාවිච්චි කරන්න ඕනේ. ඊට අමතරව ඔයගොල්ලෝ fully charge කරපු බැටරියක් පාවිච්චි කරන එකත් ගොඩක් සුදුසු දෙයක්. ඒත් එක්කම ඔයගොල්ලෝ මේ කැමරාවේ firmware එක අප්ඩේට් කරන්නේ බොඩි එකට හින්දා ඔයගොල්ලෝ කැමරාවට lenses හරි external flashers හරි ගහලා තියනවා නම් මේ හැම දෙයක්ම ගලවලා අයින් කරන්න. ඊට අමතරව ඔයගලගේ කැමරාවේ mode dial එක P mode එකට දාන්න කියලා Canonලා කියලා තියෙනවා firmware එක අප්ඩේට් කරන්න. ඊට අමතරව ගොඩක් වැදගත්ම දේ තමයි ඔයගොල්ලෝ මේ firmware එක අප්ඩේට් කරනකොට කිසිම වෙලාවක ඔයගලගේ කැමරා එක off කරන්නවත් වෙන යම් දෙයක් මේ බටන් ඔබලා කරන්න පාවිච්චි කරන්න එපා firmware එක අප්ඩේට් වෙලා ඉවර වෙනකම්. පළවෙනියෙන්ම ඔයගලන්ට Google එකට ගිහිල්ලා ඔයගලගේ කැමරා මොඩල් එක මම Canon 90D firmware කියලා මේ විදිහට search කරන්න. ඒකලා පළවෙනියෙන් එන link එක ඇතුළට ගිහිල්ලා ඔයගලන්ට පුළුවන් මේ drivers and downloads කියන section එකේ මෙන්න මේ firmware කියන කොටසට යන්න. මෙතනදී ඔයගලන්ට Windows සහ Apple system වලට firmware files දෙකක් තියෙනවා. ඒකලා මෙතන බලා ගන්න පුළුවන් firmware version එක. මේකේ තියෙන්නේ 1.1.1 කියලා. ඊට පස්සේ ඔයගලන්ට තියෙන්නේ කැමරා එකේ check කරන්න මේ firmware එක මේ number එකෙන්මද තියෙන්නේ එහෙමත් නැත්නම් ඊට වඩා low version එකක්ද කැමරා එකේ තියෙන්නේ කියලා. දැන් අපි ඒක check කරමු. right. කැමරාවේ ඔයගලන්ට තියෙන්නේ menu system එකට යන්න. ඒකලා ඔයගලන්ට යන්න වෙනවා setup menu එකේ පස්වෙනි tab එකට. මෙතන ඔයගලන්ට බලා ගන්න පුළුවන් දැන් මේ කැමරා එකේ තියෙන firmware version එක. මේකේ කැමරාවට තියෙන්නේ version 1.0.0 සහ lens එකට තියෙන්නේ 1.0.3. ඉතින් සයිට් එකේ තියෙන්නේ 1.1.1 version එක. මේකට වඩා අලුත් හින්දා අපිට පුළුවන් මේකේ කැමරාවේ firmware එක අප්ඩේට් කරන්න. නමුත් අප්ඩේට් කරන්න ඉස්සෙල්ලා මතක තියාගන්න මේකේ lens එක ගලවලා අයින් කරන්න. firmware version එක check කරගත්තායින් පස්සේ තියෙන්නේ ඔයගලගේ operating system එකට අනුව මේ firmware එක select කරන්න. ඒකලා ඔයගලන්ට ඕන නම් මේ driver software details වලට ගිහිල්ලා මෙතන drop down එකක් එනවා. මේකෙන් බලා ගන්න පුළුවන් මේ firmware එකෙන් අප්ඩේට් වෙන්නේ මොනවද කියලා. දැන් මේකේ කියනවා 4K සහ Full HD වලදී 23.98 කියන frame rate එක අලුතෙන් add වෙනවා. ඉතින් මේ වගේ මේ firmware එකෙන් add වෙන්නේ මොනවද සහ instructions කීපයක් මෙතන තියෙනවා. ඉතින් ඔයගලන්ට බලන්න පුළුවන්. ඊට පස්සේ ඔයගලන්ට කරන්න තියෙන්නේ මෙතන මේ conditions වලට agreement එකට මේ tick එක දාලා ඉවරලා download කරගන්න. ෆයිල් එක ඩවුන්ලෝඩ් වුණායින් පස්සේ ඔයගලන්ට මෙන්න මේ විදිහේ zip ෆයිල් එකක් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ තියෙන්නේ මේක extract කරන්න. ඉතින් මේ විදිහට extract කරායින් පස්සේ ඔයගලන්ට මේ FIR කියලා ෆයිල් එකක් බලා ගන්න පුළුවන්. ඊට අමතරව ඔයගලන්ට ඕන නම් මේක අප්ඩේට් කරන විදිහ ගැන instruction PDF වගේක් තියෙනවා. ඒක කියවන්න පුළුවන්. අපි මේ FIR කියන ෆයිල් එක දැන් copy කරගන්නවා. copy කරලා ඉවර වෙලා ඔයගොල්ලෝ කැමරාව ඇතුලේ ෆෝමැට් කරපු මෙමරි කාඩ් එකේ එළියේ මේක paste කරගන්න. මතක තියාගන්න මේ ෆයිල් එක කොහෙවත් ෆෝල්ඩර් එකක් ඇතුලේ දාන්න එපා. මෙමරි කාඩ් එකේ root directory එහෙමත් නැත්නම් මේ එළියේ මේක copy කරගන්න. දැන් තියෙන්නේ මේක remove කරලා ඉවරලා ඔයගලගේ කැමරා එකට දාන්න. ඉතින් අපි FIR ෆයිල් එක copy කරපු මෙමරි කාඩ් එක මේ විදිහට ඔයගලන්ට කැමරාවට දාන්න පුළුවන්. දාලා ඉවරලා ඔයගලන්ට තියෙන්නේ කැමරා එක on කරන්න.
on කරලා ඔයගලන්ට පුළුවන් menu system එකේ අපි ඉස්සෙල්ලා බලපු firmware update section එකට මේ විදිහට යන්න. එතකොට මේ කැමරා එක ඩිටෙක්ට් කරනවා මේකේ firmware update එකක් තියෙනවා කියලා. ඒකල ඔයගලන්ට මේක okay කරන්න තියෙන්නේ. ඊට පස්සේ ඔයගලන්ට message එකක් එනවා මේ firmware program එක load වෙනවා කියලා. load වෙලා ඉවරුණායින් පස්සේ ඔයගලන්ට මේකේ තියෙන firmware file එක select කරන්න එනවා. ඔයගලන්ට කරන්න තියෙන්නේ මේක okay කරන්න. ඒකල මේ විදිහට update එක okay කරන්න තියෙන්නේ. දැන් update එක පටන් ගන්නවා. ඉතින් මතක තියාගන්න මේක update වෙන වෙලාවේ කිසිම අවස්ථාවක කැමරා එක off කරන්නවත් මේ කැමරා එකේ අනිකුත් buttons ඔබන්න කරන්න යන්න එපා. right firmware එක update වෙලා ඉවරයි. update වුණාම මේ විදිහේ message එකක් එනවා. ඔයගලන්ට මේක okay කරන්න තියෙන්නේ. okay කරායින් පස්සේ ඔයගලන්ට කැමරාව normal විදිහට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ideally කැමරාව මේ විදිහට off කරලා නැවතත් on කරන්න. ඊට පස්සේ menu එකට ගිහිල්ලා ඔයගලන්ට firmware option එකට ගියොත් එහෙම ඔයගලන්ට බලා ගන්න පුළුවන් දැන් මේක 1.1.1 වලට update වෙලා තියෙන්නේ. ඉතින් ඔයගලන්ට මේ අවස්ථාවේදී මේ card එක format කරන්න නැවත පාරක් මොකද මේකේ අර original FIR file එක තියෙන හින්දා. ඉතින් මේ විදිහට ඔයගලන්ට Canon කැමරාවක firmware එක update කරගන්න පුළුවන්. දැන් අපි බලමු Sony කැමරාවක කොහොමද firmware එක update කරන්න කියලා. අනිත් කැමරාස් එක කම්පෙයාර් කරද්දී Sony කැමරාවේ අප්ඩේට් එක වෙන්නේ ටිකක් වෙනස් විදියට. ඉතින් ඒකින්ද ඔයගලන්ට කම්පියුටර් එකක් හරි ලැප්ටොප් එකක් හරි ඕන වෙනවා මේකේ ෆර්ම්වෙයාර් එක අප්ඩේට් කරන්න. ඊට පස්සේ ඔයගලන්ගේ කැමරාවේ තියෙන මෙමරි කාඩ්ස් ගලවලා අයින් කරන්න. ඊට අමතරව ඔයගලන්ට fully charge කරපු බැටරි එකකුත් ඕන වෙනවා මේක අප්ඩේට් කරන්න. ඊට අමතරව අද මේ ෆර්ම්වෙයාර් එක අප්ඩේට් කරන්න කැමරාවේ බොඩියට හින්දා ඔයගලන්ගේ කැමරාවේ තියෙන lenses, external flashes වගේ දේවල් ගලවලා අයින් කරන්න. ඊට අමතරව ඔයගලන්ගේ කම්පියුටරේට ඔයගලන්ගේ කැමරාව කනෙක්ට් කරන්න මේ කැමරාවත් එක්ක මිලදී ගන්නවට හම්බෙච්ච USB කේබල් එක භාවිතා කරන්න කියලා Sonyලා රෙකමන්ඩ් කරනවා. ඊට අමතරව තව වැදගත් දෙයක් තමයි ඔයගොල්ලෝ කම්පියුටර් එක පාවිච්චි කරනකොට මේ කම්පියුටර් එක ඕෆ් වෙන්නේ නැතුව තියාගන්න. ලැප්ටොප් එකක් නම් ස්ලීප් මෝඩ් එකට යන්නේ නැතුව තියාගන්න සහ කම්පියුටර් එකක් පාවිච්චි කරනවා නම් UPS එකක් දාලා පාවිච්චි කරන්න. ඊට අමතරව අප්ඩේට් එක වෙන වෙලාවේ ඔයගලන්ගේ කැමරාවත් කිසිම විදිහකින් ඕෆ් කරන්න එපා අප්ඩේට් එක ඉවර වෙනකම්. පළවෙනියෙන්ම කරන්න තියෙන්නේ Google එකට ගිහිල්ලා ඔයගලන්ගේ කැමරාවේ මොඩල් එක ගහලා firmware කියලා search කරන්න. ඉතින් A73 එකට මම search කරනවා. එතකොට sony.com එකේ support එකේ මේ පළවෙනි link එක ඔයගලන්ට click කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයගලන්ට මේ downloads කියන section එකට ගියාම firmwares දෙක බලා ගන්න පුළුවන් Windows වලට සහ Macintosh එහෙම නැත්නම් Apple computers වලට. ඉතින් මෙතන තියෙන latestම firmware එක ඇවිල්ලා 4.01 කියන firmware එක. ඉතින් දැන් අපි කැමරාවේ check කරලා බලමු කැමරාවේ තියෙන firmware එක මේ same version එකද එහෙමත් නැත්නම් ඊට වඩා අඩු version එකක්ද තියෙන්නේ කියලා. පළවෙනියෙන්ම ඔයගලන්ගේ කැමරාවේ menu system එකට ගිහිල්ලා ඉවරලා ඔයගලන්ට යන්න වෙනවා මේ setup කියන tab එකට. මේ setup tab එකේදී ඔයගලන්ට හොයාගන්න පුළුවන් කැමරාවේ version එකට තියෙන කොටස. ඉතින් මේ version එක ඇතුළට ගියායින් පස්සේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේ කැමරාවේ තියෙන version එක දැන් 3.01 කියන version එක. ඉතින් site එකේ තියෙන්නේ 4.01 කියන firmware update එක. ඉතින් ඒකෙන් හින්දා මේ කැමරාවේ firmware එක අපිට update කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයගලන්ගේ operating system එකට අනුව ඔයගලන්ට firmware version එක select කරගන්න පුළුවන්. මෙතන උඩම download button එක තියෙනවා. ඊට පස්සේ මේක compatible cameras වල model numbers පෙන්නනවා. ඊට පස්සේ මේකෙන් වෙන benefits ඒ කියන්නේ මේ firmware එක දාපුවම ඔයගලන්ගේ camera එකේ වෙනස් වෙන්නේ මොනවද කියලා දල වශයෙන් ඔයගලන්ට දැනගන්න පුළුවන්. ඉතින් මම දැන් මේ download කියන button එක ගහලා පල්ලෙහාට යන්න ඕනේ මේ download button එක enable වෙන්න. ඊට පස්සේ නැවතත් download කියන button එක ගහලා ඉතින් ඔයගලන්ට Sony account එකක් තියෙනවා නම් මෙතනින් sign in වෙලා මේක download කරගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයගලන්ට account එකක් create කරගන්න පුළුවන්. මම දැනට මේක download කරනවා account එකක් නැතුව. right ඉතින් file එක download වෙලා තියෙන. ඉතින් තාම camera එක ඔයගලන්ගේ laptop එකට හරි computer හරි connect කරන්න එපා. ඉස්සෙල්ලාම ඔයගොල්ලෝ මේ update exe file එක run කරන්න. එතකොට මේ software එක start වෙනවා. ඊට පස්සේ instruction එකක් එනවා connect the camera to the computer කියලා. ඉතින් දැන් මම මේ USB-C port එක ආධාරයෙන් මගේ A73 එක මේ විදිහට connect කරලා ඊට පස්සේ මම මේක power on කරනවා. ඉතින් මෙතනදී USB mass storage mode එකට වැටලා තියෙන්නේ. ඉතින් මේ විදිහට mass storage mode එකේ නෙමෙයි නම් තියෙන්නේ
ඔයගලන්ට ඒක මා ස්ටෝරේජ් සිස්ටම් එකට දාගන්න වෙනවා. ඊට පස්සේ මේක කනෙක්ට් වුණායින් පස්සේ ඔයගලන්ට තියෙන්නේ next කියන බටන් එක ගහන්න. ඊට පස්සේ පොඩි වෙරිෆිකේෂන් එකක් යනවා. දැන් මෙතන පල්ලෙහා ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේ software එක detect කරලා තියෙන්නේ කැමරාවේ version එක 3.01 විදිහටත් අලුත් version එක 4.01 විදිහටත්. ඉතින් ඒකින්ද අපිට මේ firmware එක update කරන්න පුළුවන්. ඉතින් අපි next කියලා ගහනවා. ඉතින් මේ අවස්ථාවේදී automatically කැමරා එක reset වෙනවා. ඉතින් කම්පියුටරය off කරන්නවත් කැමරා එක off කරන්නවත් මේ USB port එක හොලවන්නවත් යන්න එපා. මොකද මේ වෙලාවේ මේ firmware update එකට මොකක් හරි බාධාවක් ඇති වුණොත් සමහර විට වාගේ කැමරාව වැඩ කරන්න නැති වෙන්නත් පුළුවන්. ඉතින් ඒකින්ද මේක ප්‍රවේශම් තැනක තියලා මේ අප්ඩේට් එක කරන්න පටන් ගන්න. right, අප්ඩේට් වෙලා ඉවරයි. දැන් කැමරා එක රීසෙට් වුණා. රීසෙට් වෙලා නැවතත් මා ස්ටෝරේජ් මෝඩ් එකට ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මේකෙන් පස්සේ ඔයගලන්ට තියෙන්නේ මේක finish කියන මේ බටන් එක ගහන්න. ඊට පස්සේ ඔයගලන්ගේ අප්ඩේට් එක ඉවරයි. ඊට පස්සේ දැන් ඔයගලන්ට තියෙන මේ USB port එක ගලවන්න කැමරා එකෙන්. ගලවලා ඉවරලා ඔයගලන්ට තියෙන්නේ කැම් එක off කරලා බැටරිය ගලවලා නැවත බැටරිය ඇතුළත් කරලා ඉවරලා කැම් එක on කරන්න. ඊට පස්සේ අපි menu එකට ගිහිල්ලා version එක check කරොත් එහෙම දැන් මේක update වෙලා තියෙන්නේ 4.01 version එක විදිහට. ඉතින් ඔන්න ඔය විදිහට තමයි ඔයගලන්ට Sony කැමරා එකක firmware එක අප්ඩේට් කරන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔන්න ඔය විදිහට ඔයගලන්ට පුළුවන් ඔයගලන්ගේ කැමරාවේ තියෙන firmware එක අඳුරගෙන අලුත්ම firmware එකට අප්ඩේට් කරලා අලුත් features කැමරා manufacturers ලා ඔයගලන්ගේ කැමරාවට එකතු කරන දේවල් මේ කැමරාවට add කරගන්න. ඉතින් මං හිතනවා ඔයගොල්ලෝ මේකෙන් යමක් ඉගෙන ගන්න ඇති කියලා. ඉතින් මේ වීඩියෝ එක ඔයගොල්ලෝ enjoy කරා නම් අමතක කරන්න එපා අපිව subscribe කරලා අපිට support එකක් දෙන්න මේ වගේ videos ඉස්සරහට කරන්න. ඉතින් මේ වගේ අලුත් වීඩියෝ එකකින් නැවත හමු වෙනතුරු මම අදට ඔයගලන්ගෙන් සමු ගන්නවා. මම රජිත් R2 ස්ටුඩියෝ එකෙන් හැමෝටම සුබ දවසක්.